මේ ශ්‍රී ලංකා ගුවන් විදුලි සංස්ථාවයි. ජාතියේ සංවේදකයා විශ්වාසය සමග පෙරට. වෙලාව සවස 6යි. මේ ශ්‍රී ලංකා ගුවන් විදුලි සංස්ථාවයි. මෙන්න ප්‍රවෘත්ති. සංස්කරණය මොහාන් පෙරේරා, ප්‍රකාශය ගයන් කෞශල් ජයවීර. විදේශ ඇමති සිංගප්පූරුවේදී බලවත් රටවල් රැසක ප්‍රධානීන් හමුවීමට සූදානම්. රුපියල් බිලියන 695ක පරිපූර්ණක ඇස්තමේන්තුවට රජයේ මුදල්කාරක සභාවේ අනුමැතිය. ඉන්ධන ආනයනයට ඉන්දියාවෙන් තවත් ඩොලර් මිලියන 500ක්. වතුකරේ හිස්සිඩම් සියල්ල වගා කිරීමට එම ජනතාව වෙත. කෝපා සහ මහජන පෙත් සම්කාරක සභාවේ බලතල වැඩි කිරීමට පක්ෂ නායක එකඟත්වය. ජාතික පොසොන් උත්සවයට සියල්ල සූදානම්. ඇමරිකාවේ අඩු ආදායම්ලාභී ජනතාව දැඩි උද්දමනයෙන් බැටකති. ශ්‍රී ලංකා ඕස්ට්‍රේලියා ප්‍රථම ඕවර 20 තරගය රාත්‍රී 7ට. තරගයේ පන්දුවෙන් පන්දුව තොරතුරු ජාතික ගුවන් විදුලියෙන්. විදේශ අමාත්‍ය මහාචාර්ය ජී.එල්. පීරිස් මහතා සිංගප්පූරුවේ නිල සංචාරයක සහ තවත් ජාත්‍යන්තර සමුළුවක් ඇමතීම සඳහා දිවයිනෙන් පිටත් වේයයි. ඔහු හෙට සහ අනිද්දා සිංගප්පූරුවේ සංචාරය කරන අතර එහිදී එරට විදේශ අමාත්‍යවරයා සමග ද්විපාර්ශ්වික සාකච්ඡාවකට එක් වෙයි. එමෙන්ම සිංගප්පූරු මුදල් ඇමතිවරයා මෙන්ම ස්වදේශ කටයුතු ඇමතිවරයාද මුණ ගැසෙයි. අනතුරුව පීරිස් මහතා ලබන 10 වෙනිදා සහ 11 වෙනිදා පැවැත්වෙන 19 වන ශැංග්‍රීලා සංවාදයට එක් වෙයි. ආසියානු ආරක්ෂක සමුළුව වන මෙහිදී ඇමතිවරයා ශ්‍රී ලංකාවේ ජනාධිපතිවරයා නියෝජනය කරයි. එම සංවාදයට සමගාමීව ජී.එල්. පීරිස් මහතා ජපාන් අගමැති, කටාර් නියෝජ්‍ය අගමැති, බහරේන් විදේශ ඇමති, බ්‍රිතාන්‍ය ආරක්ෂක රාජ්‍ය ලේකම්, ඇමරිකාවේ ආරක්ෂක ලේකම්, යුරෝපා සංගමේ ඉහළ නියෝජිතයන් සහ තවත් කලාපීය ප්‍රධානීන් රැසක් සමග ද්විපාර්ශ්වික සාකච්ඡා පවත්වනු ඇත. ශ්‍රී ලංකාවේ වර්තමාන තත්ත්වය පිළිබඳව එහිදී ඔවුන් දැනුවත් කරනු ලැබේ. ආර්ථිකයේ යථා තත්ත්වයට ගෙනීම සඳහා ගත යුතු ක්‍රියාමාර්ගද ඔවුන් සමග සාකච්ඡා කෙරේ. අත්‍යවශ්‍ය රාජ්‍ය සේවාවන් බාධාවකින් තොරව පවත්වාගෙන යාමට අරමුදල් සපයා ගැනීම වෙනුවෙන් අගමැති රනිල් වික්‍රමසිංහ මහතා පාර්ලිමේන්තුවට ඉදිරිපත් කළ රුපියල් බිලියන 695ක පරිපූර්ණක ඇස්තමේන්තුවට රජයේ මුදල් පිළිබඳ කාරක සභාවේ අනුමැතිය ලැබේ. පාර්ලිමේන්තු මන්ත්‍රී අනුර ප්‍රියදර්ශන යාපා මහතාගේ ප්‍රධානත්වයෙන් එය අද රැස් විය. මෙහිදී මුදල් අමාත්‍යාංශයේ ලේකම් මහින්ද සිරිවර්ධන මහතා මෙම ප්‍රතිපාදන මගින් සපයා ගැනීමට අපේක්ෂා කරන අවශ්‍යතා කාරක සභාව හමුවේ පැහැදිලි කළේය. මෙම පරිපූර්ණක ඇස්තමේන්තුවට සහ නියමයන් හෙට පාර්ලිමේන්තුවේදී විවාද කොට අනුමැතිය ලබා ගැනීමට නියමිතයි. මේ මාසයේ ඉන්ධන ආනයනයට ඩොලර් මිලියන 557ක් අවශ්‍ය වී තිබේ. ඉකුත් මාස 3ේදී ඉන්ධන ලබා ගැනීමට ඉන්දිය ණය ආධාර යටතේ ඩොලර් මිලියන 500ක් සහ තවත් ඩොලර් මිලියන 200ක් ලැබුණි. ඉදිරියේදී ඉන්ධන ආනයනය කිරීමට ඉන්දිය ණය ක්‍රමය යටතේ තවත් ඩොලර් මිලියන 500කට අනුමැතිය ලැබී ඇතැයි ඇමති කංචන විජේසේකර මහතා අද පාර්ලිමේන්තුවේදී කීවේය. මේ වන විට ඇති ඉන්ධන සංචිත සහ ඉදිරියේදී රටට ලැබෙන ඉන්ධන විධිමත් කළමනාකරණයකින් බෙදා හැරේ. ලබන 9 වෙනිදා සහ 10 වෙනිදා ඉන්ධන රැගත් නෞකා දෙකක් මෙරටට පැමිණේ. ඉන්ධන ලබා දීමේදී විදුලි බල මණ්ඩලය, ගමනාගමන මණ්ඩලය, පෞද්ගලික බස් රථ, වාරාය ඇතුළු ආර්ථික මර්මස්ථාන, සංචාරක මගී ප්‍රවාහන රථ, පාසල් ළමුන් ප්‍රවාහන රථ සඳහා ප්‍රමුඛතාව ලැබෙයි. ඔවුන්ට ඩිපෝ හරහා ඉන්ධන ලබා දීමේ වැඩපිළිවෙලක් සකස් කර ඇත. එමෙන්ම දීවර හා කෘෂි ශේෂ්ත්‍රයේ සඳහාද ප්‍රමුඛතාව ලැබේ.
වතුකරේ හිස්සිඩම් සියල්ල එම ජනතාවට වගා කිරීමට ලබා දීමට තීරණය කළ බව ඇමති මහින්ද අමරවීර මහතා පවසයි. අද පාර්ලිමේන්තුවේදී ප්‍රකාශයක් කරමින් ඔහු මේ බව සඳහන් කළේය. පසුගිය මාස් කන්නේ අස්වැන්න 40%කින් පමණ අඩු වී තිබේ. එම නිසා සහල් ආනයනය කිරීමට සිදු වී ඇත. බත සැපීමේ වගකීම රජයට පැවරී තිබේ. ඉන්ධන හල් 140ක් කෘෂි කර්මාන්තය සඳහා ඉන්ධන සැපීමට වෙන් කර ඇතැයිද ඔහු කියයි. ලොකුම අභියෝගය වී ඇත්තේ පොහොර ගැටලුවයි. ඉන්දියාවෙන් ලැබෙන යූරියා මෙට්‍රික් ටොන් 65,000 සහන මිලක් යටතේ ගොවීන්ට ලබා දීමට ක්‍රියා කෙරේ. ඉදිරියේදී රාජ්‍ය තාන්ත්‍රික මැදිහත් වීම මත සහල් ඇතුළු ආහාර ද්‍රව්‍ය ලබා ගැනීමට ක්‍රියා කෙරේ. මහ බැංකුව ඩොලර් බිලියන 5ක් මිලියන 5ක් බීජ ආනයනය සඳහා ලබා දී තිබේ. බන්ධනාගාරගත රැඳවියන් කෘෂිකාර්මික කටයුතු ඇතුළු අනෙකුත් කර්මාන්ත සඳහා ඵලදායී ලෙස යොදවා ගැනීමේ වැඩපිළිවෙලක් ආරම්භයි. ඉදිරියේදී ඇතිවිය හැකි ආහාර හිඟයට මුහුණ දීම සඳහා බන්ධනාගාර දෙපාර්තමේන්තුව සතු වගා නොකළ ඉඩම් වගා කිරීමට තීරණය කර ඇත. ඒ සඳහා කෘෂිකර්ම දෙපාර්තමේන්තුවේද සහාය ලබා ගැනේ. මීට අදාළව සකස් කළ යෝජනාවලියක් බන්ධනාගාර කොමසාරිස් ජෙනරාල් තුෂාර උපුල්දෙනිය මහතා ඇමති ආචාර්ය විජේදාස රාජපක්ෂ මහතා වෙත පිළිගැන්විය. මෙහිදී රාජපක්ෂ මහතා සඳහන් කළේ කෙටි කාලීන භෝග වගා කිරීම සඳහා වැඩි අවධානයක් යොමු කළ යුතු බවයි. මෙවැනි විට බන්ධනාගාර දෙපාර්තමේන්තුව යටතේ ඇති බන්ධනාගාර 18ක කර්මාන්ත 20කට වැඩි සංඛ්‍යාවක සිරකරුවෝ සේවාවල නිරත වෙති. මේ ප්‍රවෘත්ති ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාවෙන්. ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස් පියකුමින් මවකමින්. අගමැති රනිල් වික්‍රමසිංහ මහතාගේ විශේෂ ප්‍රකාශයට අදාළව විවාදයක් අද පාර්ලිමේන්තුවේදී පැවැත්වුණි. එහිදී අදහස් දැක්වූ පාර්ලිමේන්තු මන්ත්‍රී ශයහන් සේමසිංහ මහතා පැවසුවේ රට අර්බුදයකට මුහුණ දී ජනතාව පීඩා විඳින අවස්ථාවක සුපුරුදු ලෙස පක්ෂ දේශපාලනයේ යෙදීම සුදුසු නොවන බවයි. පීඩාවට පත් ගොවීන්ගේ ණය කපා හැරීම අගය කරන බව ඔහු සඳහන් කළේය. මේ අඩු ආදායම්ලාභී කණ්ඩායම් කෙරෙහි නැවත සිතා බලා සමාලෝචනයක් කළා වුණ ඒ කණ්ඩායමට යම් පහසුකමක් ලබා දීමට කටයුතු කරද්දී අපේ රටේ කෘෂි කර්මාන්තයට අවශ්‍ය ඒ කාබනික පොහොර වලට අමතරව විශේෂයෙන්ම රසායනික පොහොර ලබා දීමට රජය කටයුතු කළත් අද ඒ ලබා දීමේ අපහසුකමක් තියෙනවා. ලබන මාස් කන්නේ කෙරෙහි තමයි වැඩිම අවධානයක් රජය යොමු කරලා තියෙන්නේ. මොකද මේ වෙනකොට යල ක්‍රියාත්මක වෙනවා. යලේ අවශ්‍ය යදවුම් ප්‍රමාණය අපිට ලබා දීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. එයින් මෙන්න මේ කාරණා පිළිබඳව රජය අවධානය යොමු කරත් අපි විශේෂයෙන් විශ්වාස කරනවා මේ පාර්ලිමේන්තුව නියෝජනය කරන සියලුම මන්ත්‍රීවරුන් අපි දේශපාලන පක්ෂ වේදකින් තොරව මේ ජනතාව අද මුහුණ දී තියෙන පීඩනයෙන් ගලවා ගැනීම සඳහා කටයුතු කිරීම ඉතාම වැදගත් වෙනවා. පාර්ලිමේන්තු මන්ත්‍රී ලක්ෂ්මන් කිරියල්ල මහතා පැවසුවේ රජය මිල පාලනය නිවත්වීම නිසා වෙළඳපොලේ භාණ්ඩ මිල දරාගත නොහැකි අයුරින් ඉහළ ගොස් ඇති බවයි. ආධාර ලබා ගැනීමට ආර්ථික හා දේශපාලන ප්‍රතිසංස්කරණ සිදු කළ යුතුයයි ඔහු කියයි. 70 දශකයේදී දේශීය කර්මාන්ත රැසක් රටට ආදායම් ගෙනා බව පාර්ලිමේන්තු මන්ත්‍රී රෝහිත අබේගුණවර්ධන මහතා පෙන්වා දුන්නේය. එවැනි නිෂ්පාදන ක්‍රියාවලියක් වර්තමානයේදී අවශ්‍ය වෙයි. යලකන්නේ ආරම්භ වුවත් ගොවීන්ට පොහොර හා ඉන්ධන නොමැති බව පාර්ලිමේන්තු මන්ත්‍රී විජිත හේරත් මහතා සඳහන් කළේය. ජනතාවට සහන මිලට අත්‍යවශ්‍ය ආහාර ද්‍රව්‍ය දිය යුතුයයි පාර්ලිමේන්තු මන්ත්‍රී වාසුදේව නානායක්කාර මහතා කියයි. ඒ සඳහා සමුපකාරය ශක්තිමත් විය යුතුය. පාර්ලිමේන්තුවේ රාජ්‍ය ගිණුම්කාරක සභාව, පොදු ව්‍යාපාර කාරක සභාව සහ මහජන පෙත්සම් කාරක සභාවේ බලතල වැඩි කිරීමට සභානායක දිනේෂ් ගුණවර්ධන මහතා ඉදිරිපත් කළ ස්ථාවර නියෝග සංශෝධන කෙටුම්පතට පක්ෂ නායක රැස්වීමේදී මූලික එකඟතාව ලැබේ. මෙම කාරක සභා වාර්තාවක් ඉදිරිපත් කිරීමෙන් පමණක් නොනැවති තවත් ඉදිරියට ගමන් කිරීමට බලතල ලැබෙන පරිදි මෙම සංශෝධන ගෙනා බව සභානායකවරයා සඳහන් කළේය. කෝප් සහ කෝපාකාරක සභාවල සමාජික මන්ත්‍රීවරුන් කිසිවෙකු කැබිනට් අමාත්‍ය දුර නොදර යුතු යනුවෙන් සංශෝධනයක්ද යෝජනාවලියට ඇතුළත්ය. ශ්‍රී ලංකා යුද්ධ හමුදාවේ මාණ්ඩලික ප්‍රධානියා ලෙස මේජර් ජනරාල් ජගත් කොඩිතුවක්කු මහතා
හෙට රාජකාරී භාර ගැනීමට නියමිතය. ඔහු වර්තමානයේ නියෝජ්‍ය මාණ්ඩලික ප්‍රධානීදුරය දැරිය. ඒ මහතා අද පසුරුවේ යුද හමුදාපති ලුතිතන් ජෙනරාල් විකුම් ලියනකේ මහතා අතින් සිය පත්වීම් ලිපිය භාරගත්තේය. කොඩිතුවකු මහතා ශ්‍රී ලංකා යුද හමුදාවේ 60 වන මාණ්ඩලික ප්‍රධානියා වේ. රුසියානු ගුවන් යානයේ රඳවා ගැනීමේ නියෝගය ක්‍රියාත්මක කළ කොළඹ වාණිජ මහාධිකරණයේ පිස්කල් නිලධාරියා තම රාජකාරිය ඉක්මවා ක්‍රියා කර ඇතැයි අනාවරණය වේ. ඒ අනුව ඔහුගේ වැඩ තහනමට ලක් කර ඇතැයි අධිකරණ අමාත්‍යාංශය පවසයි. මීළඟට ප්‍රමුඛ පුවත. කින්දරාවත් මහහෙන ගැහුවත් පොළොව හෙල්ලුනත් මහවැසි වැටුනත් කුණාටු හැමුවත් මොනදේ ආවත් බිස්නස් එක ඉන්ෂුවන්නේ කොහොමත් දියුණුවේ මාවත පෙන්වයි ඔබට රැකවරණය දේ මුළු බිස්නස් එකටම එක රක්ෂණයකින් බිස්නස් එකේ සියල්ලම ආවරණය කරන දියුණුවට මඟ පෙන්වන ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස් බිස්නස් ක්ලබ්. ප්‍රමුඛ පුවත ඔබ වෙත ගෙනෙන්නේ සෑම ගෙදරකම සිටිය යුතු වෙද මහත්මයා සිද්ධාලේප. ජාතික පොසොන් උත්සවය මිහින්තලය අනුරාධපුරය අටමස්ථානයේ සහ තන්තිරිමලේ පුදබිම් කේන්ද්‍ර කර ගනිමින් පැවැත්වීමට සැලසුම් කර ඇත. 2330 වන වරට පවත්වන ලබන මෙවර පොසොන් උත්සවයේ තේමාව දේශීය මිත්‍යාවෙන් මුදා ගනිමු යන්නයි. ලබන ඉරිදා පස්වරුවේ ඉසුරුමිනිය විහාරය අසලින් පැන් පෙරහැර ඇරඹේ. වාර්ෂික සතිපිරිත ඇරඹෙන්නේ එදින පස්වරුවේය. සෑම වසරකම රුවන්මැලි සෑය අභියස සහ මිහින්තලා පුදබිමේ පවත්වන හේවිසි මහ පූජාව මෙවරද පැවැත්වේ. ඉකුත් වසරවල පොසොන් සමයේදී ඒ ආශ්‍රිතව දන්සල් 200ක් පමණ පැවැත්වුවත් මෙවර තවමත් ලියාපදිංචි වී ඇත්තේ දන්සල් 15ක් පමණි. විදුලි අර්බුදය නිසා මෙම කාලයේදී අඛණ්ඩව විදුලියක් ලබා දෙන්නේ පූජා භූමිවල විශේෂ ආගමික වතාවත් සිදු කරන ස්ථානවලට පමණි. ප්‍රමුඛතම පුවත ඔබ වෙත ගෙන ආවේ සිද්ධාලේප ලක්පියාව. ශක්ති හඬ අවධානය පිණිසයි. විදුලි බල මණ්ඩලයේ අත්‍යවශ්‍ය නඩත්තු කටයුත්තක් හේතුවෙන් කෙත්හෙන ජල පවිත්‍රාගාරයට සැපෙන විදුලි අත්හිටුවීම සහ අලුත්ගම මතුගම හා අගලවත්ත ඒකාබද්ධ ජල සම්පාදන ව්‍යාපෘතියේ අත්‍යවශ්‍ය සංවර්ධන කටයුත්තක් හේතුවෙන් ලබන 8 වෙනිදා පෙරවරු 8 සිට රාත්‍රී 9 දක්වා පැය 13ක කාලයක් ප්‍රදේශ කිහිපයකට ජල සැපීම අත්හිටුවේ. වාද්දුව, වස්කඩුව, පොතුපිටිය, කළුතර, කටුකුරුන්ද, නාගොඩ, බෝම්බුවල, පිළිමිනාවත්ත, පයාගල, මග්ගොන, බේරුවල, මොරගල්ල, අලුත්ගම, දරගා නගරය, බෙන්තොට සහ කළුවාමෝදර එම ප්‍රදේශ වෙයි. විදෙස් පුවත් ඇමරිකාව නොනවතින උද්දමනයකට මුහුණ දී සිටින බැවින් අඩු ආදායම්ලාභී ඇමරිකානුවන් එදිනෙදා ජීවිතය ගැටකසා ගැනීමට දැවැන්ත අරගලයක යෙදී සිටින බව ඇමරිකානු මාධ්‍ය වාර්තා කරයි. ගෑස් සහ ආහාර වැනි අත්‍යවශ්‍ය ප්‍රධාන ද්‍රව්‍යවල මිල ගණන් විශාල ලෙස ඉහළ ගොස් ඇත. වෙරකියාවද ඉකුත් මාසයේදී ඉහළ අනුපාතයක් ගෙන තිබේ. සෝමාලියාවට දරුණු සාගත තත්ත්වයක් උදා වී තිබේ. ඔවුන්ට ආධාර ලබා දීමට එක්වන්නේයි ලෝක ආහාර වැඩසටහන යුනිසෙෆ් සංවිධානය එක්සත් ජාතීන්ගේ ආහාර හා කෘෂිකර්ම සංවිධානය මෙන්ම මානුෂීය කටයුතු සම්බන්ධීකරණය සඳහා වන ජගත් සංවිධාන කාර්යාලය පරිත්‍යාගශීලී රටවලින් ඉල්ලා සිටී. දැනටමත් ළමයින් ඇතුළු විශාල පිරිසක් මන්ද පෝෂණ තත්වයකට ගොදුරු වී ඇතැයි එම සංවිධානය පෙන්වා දෙයි. පෙරසර සංවර්ධනයක පුවත් සම්පෙන්ඩනය සංවර්ධන පුවත්. මෙරට කඩුලාන පද්ධතිය ප්‍රතිසංස්කරණ ව්‍යාපෘතියේ තවත් අදියරක් ඉකුද්දා සාර්ථකව අවසන් කෙරුණි. මේ යටතේ අරුවක්කාලු ප්‍රදේශයේ සෙරක්කුලිය කලපුවේ හෙක්ටාර 2ක කඩුලාන වගා කර ඇත. මෙහි දෙවන අදියර මේ මාසයේ ගාල්ල ප්‍රදේශයකදී ක්‍රියාවට නැංවේ. මේ සඳහා ඉන්සී සිමෙන්ති සමාගම සුවිශේෂී දායකත්වයක් ලබා දෙයි. මෙරට කඩුලාන ආවරණය හෙක්ටාර 15000කට වැඩි වුවත් 1980 සිට 2005 දක්වා කාලයේදී ඉන් 25%ක් විනාශ වී ඇත.
ශ්‍රීඩා පුවත් ඔබ වෙත ගෙන එන්නේ සම්පත් බැංකුව හෙට දින එළිය කරයි. ශ්‍රී ලංකාව සහ ඕස්ට්‍රේලියාව අතර ප්‍රථම ඕවර 2020 ක්‍රිකට් තරගය අද රාත්‍රී 7ට ආරම්භයි. තරගයට එක්වන ශ්‍රී ලංකා පිළ මෙන්ම ඕස්ට්‍රේලියානු පිළ දැන් නම් කර තිබේ. ඒ අනුව ධනුෂ්ක ගුණතිලක, පැතුම් නිශ්ශංක, චරිතා සලංක, කුසල් මෙන්ඩිස්, බානුක රාජපක්ෂ, දසුන් ශානක, වනිදු හසරංග, චාමික කරුණාරත්න, නුවන් තුෂාර, දුෂ්මන්ත චමීර සහ මහේෂ් තීක්ෂණ ශ්‍රී ලංකා කණ්ඩායමට ඇතුළත් වෙති. අවසන් වරට ශ්‍රී ලංකාව මුහුණ දුන් ඕවර 2020 තරග 12න් 10ක්ම පරාජය වී ඇත. ඕස්ට්‍රේලියානු ඒ කණ්ඩායමත් සමග පැවැත්වෙන එක්දින තරග දෙකේදී ශ්‍රී ලංකා ඒ කණ්ඩායමේ නායකයා ලෙස ධනංජය ද සිල්වා ක්‍රියා කරයි. ප්‍රථම එක්දින තරගය හෙට කොළඹ SCC ක්‍රීඩාංගණයේදී පැවැත්වේ. එය ඕවර 50 තරගයකි. ටෙස්ට් එක්දින ක්‍රීඩකයන් වන ඕෂධ ප්‍රනාන්දු, නිරෝෂන් දීක්වැල් යන ක්‍රීඩකයන්ද ඊට ඇතුළත්ය. ඊට අමතරව අවුරුදු 19න් පහළ කණ්ඩායමේ නායකයා වූ දුනිත් වෙල්ලාලගේ මෙන්ම ඉකුත් දේශීය තරග මාලාවන් වලදී දස්කම් පෙන් වූ නවක ක්‍රීඩකයෝ රැසක්ද ඇතුළත් වෙති. ඕස්ට්‍රේලියානු ඒ කණ්ඩායම සමග පැවැත්වෙන සිව් දින තරග දෙකේදී නායකයා ලෙස කමිදු මෙන්ඩිස් ක්‍රියා කරයි. ව්‍යාපාරික පුවත් ඔබ වෙත ගෙන එන්නේ NSB සල්ලි එහෙන් තෑගි මෙහෙන් ස්වර්ණ ජයන්ති වාසනා ජයග්‍රාහකයා ඔබද. අභියෝගකාරී ආර්ථික වාතාවරණයක් හමු වූවත් පළමු කාර්තුවේදී සම්පත් බැංකුවේ බදු පෙරලාභය රුපියල් බිලියන 6.5ක් වී තිබේ. බදු පසුලාභය රුපියල් බිලියන 4.7කි. මෙය 2021 පළමු කාර්තුවට සාපේක්ෂව පිළිවෙලින් 5.3ක හා 2.9ක වර්ධනයකි. ඩොලරයට සාපේක්ෂව රුපියල 147කින් අවප්‍රමාණය වීම නිසා විදේශ විනිමය ආදායමද 248කින් වැඩි වී තිබේ. ව්‍යාපාරික පුවත් ඔබ වෙත ගෙන ආවේ NSB සල්ලි එහෙන් තෑගි මෙහෙන් ස්වර්ණ ජයන්ති වාසනා ජයග්‍රාහකයා ඔබද. NSB ස්වර්ණ ජයන්තිය වෙනුවෙන් සුපිරි ජයග්‍රාහකයාට රන් පවුන් 50ක්, දෙවැනි ජයග්‍රාහකින් 10 දෙනාට ස්කූටර්, දෙවැනි ජයග්‍රාහකින් 10 දෙනාට iPhone, සිව්වැනි ජයග්‍රාහකින් 29 දෙනාට mountain bike. 2021 ඔක්තෝබර් 1 වෙනිදා සිට 2022 දෙසැම්බර් 31 දක්වා NSB U-Trust තරහ අවමේ වරකට ඇමරිකානු ඩොලර් 100ක් වූ ඊට සමාන ඕනෑම විදේශ මුදල් 3 වතාවක් එවන්න. ආර්ථික පුවත් ආවරණය යුතුයකම් වගකීම් එක්ක සල්ලි ඉතුරු කරන්න ලේසි නෑ. ඔබේ ස්ථාවර තැන්පතට ආකර්ෂණීය පොලියක් හා ආරක්ෂාවක් දෙන්න අපි පොරොන්දු වෙන්නේ ඒකයි. LOLC Finance ස්ථාවර තැන්පතු ඉතිරිය උතුරන්න. 2001 දෙසැම්බර් 13 වෙනි දින නීතිගත කරන ලද LOLC Finance PLC ICR ලංකා ලිමිටඩ් වෙතින් SLA ස්ථාවර ශ්‍රේණිය ලබා ඇත. 2011 අංක 42 දරන මුදල් ව්‍යාපාර පනත යටතේ ශ්‍රී ලංකා මහ බැංකුවේ මුදල් මණ්ඩලය වෙතින් බලපත්‍රලාභී මුදල් සමාගමකි. මෙරට ආර්ථික අභියෝග ජය ගැනීමට පාම් තෙල් කර්මාන්තයෙන්ද දායකත්වය දිය හැකි බව ශ්‍රී ලංකා පාම් තෙල් කර්මාන්ත සංගමය සඳහන් කරයි. එබැවින් මෙම කර්මාන්තය යටපත් කිරීම අසාධාරණ ක්‍රියාවක් බව එම සංගමය කියා සිටී. පාම් ඔයිල් ලොව වඩාත්ම ඵලදායී සහ ලාභදායී නිෂ්පාදන අතරින් එකකි. ලොව ආහාරයට ගත හැකි තෙල් වර්ග වෙළඳපොළෙන් 33%කට හිමිකම් කියන්නේ පාම් තෙල්ය. ඊට සාපේක්ෂව සූර්යාකාන්ත සහ පොල් තෙල් වලට ඇත්තේ අඩු වෙළඳපොළ ප්‍රතිශතයකි. මෙරට පාම් වගාව සිදු කෙරෙන්නේ හෙක්ටයාර 12000කට අඩු භූමි ප්‍රමාණයකය. මෙරටට වැඩිපුරම පාම් ඔයිල් ආනයනය කෙරෙන්නේ මැලේසියාව සහ ඉන්දුනීසියාවෙනි. මගේ මහත්තයා දාපු මේ රත්තරන් මුද්ද තමයි මගේ ජීවිතේ. LOLC එකට ඔයාලගේ රත්තරන් පණ වගේ. ඔයාලගේ රන් භාණ්ඩ අපි ළඟ තියෙනකල් ඔයාලට ජීවිත රක්ෂණයකුත් දෙන්නේ අපි විතරයි. වෙලාවට ගෙවා ගන්න බැරි වුණොත් ඔයාලගේ රත්තරන් කොහොම හරි ඔයාලටම දෙන එකයි අපේ ප්‍රතිපත්තිය. ගෙවා ගන්න අමාරු වුණොත් අපි කතා කරලා විසඳුමකුත් දෙනවා. මුද්දට මං හිතපු නැති ගාණක් හම්බුණා. ආපු ගමන් වැඩෙත් උනා. වටිනා තෑග්ගකුත් හම්බුණා. LOLC එක කරන ගනුදෙනුවක් රත්තරන් වටින ගනුදෙනුවක් කියන්නේ ඒකනේ. LOLC Finance රන් සවි රන්නය සේවාව. රත්තරන් කාලගුණ වාර්තාව බස්නාහිර හා සබරගමුව පළාත්වලත් මහනුවර නුවරඑළිය ගාල්ල හා මාතර දිස්ත්‍රික්කවලත් විටින් විට වැසි හෝ ගිගුරුම් සහිත වැසි ඇතිවන බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව සඳහන් කරයි. ගිගුරුම් සහිත වැසි සමග ඇතිවිය හැකි තාවකාලික තද සුළං සහ අකුණු අනතුරු අවම කර ගැනීමට ක්‍රියා කරන ලෙස එම දෙපාර්තමේන්තුව ජනතාවගෙන් ඉල්ලා සිටී. ප්‍රවෘත්ති අවසන් කිරීමට යලි සිරස්තල. විදේශ ඇමති සිංගප්පූරුවේදී
බලවත් රටවල් රැසක ප්‍රධානීන් හමුවීමට සූදානම්. රුපියල් බිලියන 695ක පරිපූරක ඇස්තමේන්තුවට රජයේ මුදල්කාරක සභාවේ අනුමැතිය. ඉන්ධන ආනයනයට ඉන්දියාවෙන් තවත් ඩොලර් මිලියන 500ක්. වතුකරේ හිස්සිනම් සියල්ල වගා කිරීමට එම ජනතාව වෙත. කෝපා සහ මාජන පෙත් සම්කාරක සභාවේ බලතල වැඩි කිරීමට පක්ෂ නායක එකඟත්වය. ජාතික පොසොන් උත්සවයට සියල්ල සූදානම්. ඇමරිකාවේ අඩු ආදායම්ලාභී ජනතාව දැඩි උද්දමනයෙන් බැටකති. ශ්‍රී ලංකා ඕස්ට්‍රේලියා ප්‍රථම ඕවර 20 තරගය රාත්‍රී 7ට. තරගයේ පන්දුවෙන් පන්දුව තොරතුරු ජාතික ගුවන් විදුලියෙන්. මෙම ප්‍රවෘත්ති ප්‍රකාශයට www.news.lk වෙබ් අඩවිය ඔස්සේද සවන් දිය හැකිය. මීළඟ ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය රාත්‍රී 9ට. ප්‍රවෘත්ති ඉන් සමාප්තයි.